We went to see Uncle Tissa yesterday on his 101st birthday. It was around 10:30 in the morning, and we did not tell him that we are coming. By the time when we get there, his room was empty, and when we searched for him, he was in the bathroom, had a shower earlier, and he was shaving his beard on his own at 101 years. It's a great achievement. As we know, he is having a hard of hearing since he was young in one ear, and the right ear is becoming weaker in his later stages, and he could not hear that we are already arrived. And soon he noticed that we are there. Happy birthday! Uncle. Happy birthday! Happy birthday, happy birthday. Happy birthday! ඔව් ඔව්. කොහොමද අංකල්? අපි බලන් හිටියේ විනාඩි 5ක්. ඔව්. 4 minutes බලන් හිටියේ. හ්ම්. Happy birthday uncle. ලස්සන බලන්න අද. හොඳයි, හොඳයි, හොඳයි. බොත්තම දාලත් නෑ. ආ. හරි හරි දාමු. He's done his shirt, but the top two buttons were not on. So we ask him to put on, and Maitri helped him to finish it off. හරි. හ්ම්. ඔය ඉන්නේ කුරුල්ලා වගේ. Just nice. ආ අංකල් වාඩි වෙන්න. ආ. හරි. හ්ම් ඔයලා වාඩි වෙන්න. මෙතන වාඩි වෙන්න. ආ. ආ. Well, chair which we always මේ පොඩ්ඩක් බලන්න මේ පැත්තේ මේ. See him මේ බලන්න ඉන්නේ මේ. every time when we visit him. මේ. Look. His favorite chair. Look. බලන්න. Look at this. නෑ අංකල්ගේ කෝ hearing aids? කෝ? ඒක කෝ? ඔව් මට මේ කන ඇහෙන්න. බීරි වුණා වයස 13 දී. වර කතාවක්. ගහගෙන නැග්ගා නැගලා වැටුණා. මේ කන ගියා. මේකත් දැන් අඩු වෙගෙන එනවා. මේ දන්නවද මේ He explains how his hearing ඔව් මෛත්‍රී පනාගොඩ. එයාගේ lost grandfather තමයි over the years. මේක ඉස්සෙල්ලම බැලුවේ. ආ. ආ එතකොට මට 13යි වයස. ෆේමස් වෛද්‍ය මහත්තයා. කරඳන. ආ? කරඳන. ඔව්. දැන් මේක විතරයි ඇහෙන්නේ. දැන් මේකත් නාගි වෙනකොට අඩු වෙනවා. කෝ ඉතින් අංකල්ට තිබුණානේ hearing aids. Uncle අර hearing aid එක තිබ්බා නම්. නා නා කියනකොට අඩු වෙනවා. දැන් කීයද? ඒකත් දැන් ඉතින් දැන් කීයද 80ද වයස? මේක සම්පූර්ණයෙන් ගිහිල්ලා 13 දී. අංකල් මිස්ටර් පනාගොඩගේ සීයා. මේ කතාන්දර සීයා තමයි මුලින් බැලුවේ. මේ hearing aids කෝ? මේක ඇහෙනවා. ඇහෙනවා. ඒකත් දැන් ඒකත් කෝ? නාගි වෙනකොට අඩු වෙනවා. ආ තියෙනවා ඒකක්. ගහගමු ඒක. ඒට ආස නෑ. ආස නෑ ආස නෑ. කරදරයි. ඇහෙන්නේ අපි කියන මොකද? ඔව් අහුන්නේ නෑ. එයා කියනවා අපි අහගෙන ඉමු. එයා කියන අහගෙන ඉන්නවා. එහෙම නෑ. එදා නම් ගහගෙන හිටියා. දැන් පොඩ්ඩක් ඇහෙනවනේ ඉතින්. ඒ ඇති. ඔව්. දැන් අපි කිව්ව එක ඇහුණාද අංකල්? ආ? මෙතන අපි. නෑ නෑ. ඒක පාවිච්චි කරන්නේ. පාවිච්චි කරන්නේ නෑ? ඕනේ නෑ. ඒකත් නෑ මේකත් නෑ. කන්නේ කොහොමද? මේක මේ මේ මේව නැති වුණේ කොහොමද දන්නවද? ටොනික් මුදල් ඇරලා. ඉස්සර ලංකාවේ තිබුණ ටොනික් බෝතල් අරින්නේ. ඒ කෑමට මොකද කරන්නේ? ඔව්. ෆ්‍රිජ් එක දාන්න. ඉතින් ෆ්‍රිජ් එක කියලා එයාට කියන්න පෙන්නලා. ඒ පොඩි කාලේ ඉඳලා හැම වෙලාවෙම. නැත්නම් මෙහෙම කියන්නත් බෑ. තියන්න බෑ. අර මේසෙට ගන්න. Showing him හරියට තියන්න. මේක what he got for his birthday. අතට දෙන්න අතට. අංකල් අතන තියන්න. Presents from everyone. Chocolate. පෙන්නන්න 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 මේ අතට දෙන්න. ගාමිණී ගෙනල්ලා මේක අංකල්ට. ආ හොඳයි. හොඳයිද ඒක? අතන තියන්න. ඔව් මැද මැද. ඒකත් එතන. අයියෝ මේක පිටිලා අනිත් පැත්ත. මං අංකල්ට මේ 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 අංකල්ගේ බර්ත්ඩේ එක හින්දා කිරිබත් එකක් ගෙනාවා චුට්ටක්. කිරිබත් ටිකක්. නේ? කිරිබත් ටිකක් ගෙනාවා. හයියෙන් කතා කරන්න. හයියෙන් කියන්න. රෑට කන්නම්. රෑට කන්න බෑනේ ඕක කිරිබත් එහෙනම් හෙට උදේට කන්න හරියට නේ. තියන්න. මේ අංකල්ට මාළු පාන් එකක් ගෙනාවා ෆ්‍රිජ් එකේ තියන් කන්න. ඔව් කියන්න. මේ සීනි සම්බොල පාන් එකක් ගෙනාවා. හරිද? එතකොට මං අංකල්ට ජාති දෙකක් දාලා බත් දෙකක් අරගෙන ආවා. මේ ඒක දාන්න. ෆ්‍රිජ් එකට As he is in the nursing home, rice and curry is not very usual food for him. Every time when we visit, අද බර්ත්ඩේ එක හින්දා දැන් කනවද? we don't forget to bring him කිරිබත්. මෙතන තියෙන couple of packs of rice and curry, which he enjoys thoroughly. බත් දෙකක් තියෙනවා. රෝල්ස් නෑ ඒකක රෝල්ස් ද මොනවද නේ? ඕක ෆ්‍රීසර් එක දාන්න ඒක ගන්න. මං දානවා එහෙනම් අංකල්. එහෙනම් මං බත් ටිකක් දාන්න මේ කිරිබත් කන්නේ නෑනේ අංකල් දැන්. ඒක දාන්න. කිරිබත්. දාන්න ඕනේ නෑ. කිරිබත් එක එළියෙන් තියන්න. කනවද අංකල්? බත් එක ඒක දාන්න. ආ බත් දෙක දාන්න. බත් දෙක දාන්න. මේකත් දාන්නද? මේ දෙකත් හෙට උදේට කන්න. ඔව්. කිරිබත් එක තියන්නම් එළියෙන්. ඒගොල්ලන්ට පෙන්නලා යන්න ඕනේ. කිරිබත් ටික ඕන නම් හැන්ද ෆෝක් එකක් අරන් දෙන්න. බ්‍රෙක්ෆාස්ට් වලට දෙන්න කියලා මේක ඔව්. ඕක එළියෙන් තියන්න. සීතල වෙනවා කොහොමද? මෙතන අර අතෙන් තියන්න තියන්න. රස්නෙට තියන්න පුළුවන්. රස්නෙනේ ගෙනාවේ කොහොමද? එතන අංකල්ට ඒක කන්න පුළුවන්. දැන් කෑම ගේනවා. කවුද? කෑම ගේනවා. ඒව කන්න බෑනේ බත් කන්න බෑනේ. මේක දාන්න. අද නෑ අද අංකල් අද ආ ගේන වැටි අර ගොල්ලෝ කෑම. නෑ නෑ කෑම කියන්නේ මෙහි කෑම ගේනවා කියන්නේ දැන් දොර අංකල් 11 අද දවල්ට කිරිබත් බත් එක කන්න බත් කන්න. අංකල් දවල්ට කිරිබත් එක කන්න. ගේනවා. කියනවා. ඒක ඔය කෑම නෑ. ඔය එන්නයි ඕනේ දැන් මෙතන. ඒකයි ඔය ප්‍රශ්නේ. ඒ නෑ දැන් කියන්නේ ඒ කියන්නේ ගෙන්න ගන්න. කතා කරගෙන. ඉතින් මේක දැන් කන්න පුළුවන් එතකොට ඔව් දැන් කන්න කියන්නේ. නැතුව ඒ මසුයි මං කවන්නද එහෙනම්? කවන්නද දැන්? හැන්දක් තියෙනවද? හැන්දක්. ආ, ලාච්චුවේ දැන් කීයද ටයිම් එක? තාම ඔය ලාච්චුවේ ඇති උඩ. ඔව් උඩ ලාච්චුවේ ඇති. හැන්ද තියෙනවා. ඔව් හැන්දක් දෙන්නකෝ මං කවන්න. නෑ එයා කයි දෙන්න අතට අහන්න. He was offered milk rice and lunu miris කිරිබත් ටික. for his birthday breakfast, හයියෙන් කියන්න කන ළඟට which කරන්න. he කිරිබත් enjoyed thoroughly. මෙන්න බඩු. කිරිබත්. And he finished all. කිරිබත් කිරිබත් ගෙනාවේ. අද බර්ත්ඩේ එකනේ. අංකල් 101st හරි year birthday. දෙන්න එයා කයි එයා කයි. තියෙන කන්න කන්න. හරි හරි. හරි හරි මෛත්‍රී. හරි මෛත්‍රී ඔතන ඉඳ ගන්නකෝ. එයා කයි. හරි. හරි හරි පුළුවන් ස්පෙක් කරන්න ඕනේ. එයා කයි ඒ රවුලක් කපා ගන්න. අයියෝ රවුලක් කපා ගත්තා. දැක්කේ නෑ. උඹ කයි. මොකද කරන්නේ? අරගන්න බැරිද ඔබ? අංකල් මගේ නම්බරේ මොකද්ද? නම්බරේ? එයාගේ ෆෝන් එක මේ මේවා මේ ෆේස් ද දන්නේ නෑ. 5 5 1 2 1. 5121. මොකටද? ඉතින් කොණ්ඩේ චුට්ටක් తీරනවා හරි වෙනවා කියනවා කියනකොට.. හොඳයි නේද? අපිටත් බෑ තනියම කන්න. බලා ගන්න නැතුව බෑ එක ඇටයක්වත් හැලුනේ නෑ. එකක් හරි. එකක් හැලුණාද? එච්චරයි. කනට ළඟට කරලා තිබ්බාම හැලෙන්නේ නෑ ඒක. පොඩ්ඩක් ඉදිමෙනවා මේ කකුල් ඉදිමෙනවා. කකුල් ඉදිමිලා. හරියට ඉදිමිලා කකුල. ස්පෙෂලි මේකනේ. අර දෙකම ඉදිමිලා. හොඳ නැද්ද එතකොට? කකුල් උඩින් තියාගන්න ඕනේ දැන් ඉතින්. ඇඳ එහෙම පාත් කරලා බඩගින්න ඉඳලා තියෙන කනවා කොහොමද? ඔය දැන් කඩලා දෙන්න. ඈ කිරිබත් කාලා ගොඩාක් කාලෙ ඉඳලා අර මොනවාද ලස්සනට එනවනේ පීරලා කොණ්ඩේ මොනවද ගාලා. පාටිට එන්නේ ලෑස්ති වෙලා ඉන්නවා. වෙන්නේ නැති. දෙකයි ගානට එනවනේ. අපිටත් එන්නේ කියලා මේ වෙලාවට දුර. එහෙම තියනවා කියලා සර් මේකක් පාටි එකක්. ඒක කේක් එක ගෙනෙන්න දන්නේ නැත්තම් මේක කියන්නත් තිබුණා ඒකට කම. ඈ? ඔක තියන්න. මේක තියන්න නේ මෛත්‍රී කේක් එක අපි කපන්න නැතුව. කෝල් එකක් දීලා අහන්න ගේනවද කියලා. නැත්තම් ඔව් මේක තියන්න. ඔව්. එතන තියමු නේ ඒක. කියලා යන මොකද ඒක කපන්න නේ ඒක කපන්න ඕනේ අපිට වැඩක් නෑ නේ. ලස්සනයි මේකනේ. ඇතිද? වතුර? වෝටර්? හරි. මේ ගෙනාවේ මේ සීය ගහලා කඩින් ඇතිද? ෆෝන් එක තියෙන වතුරේ. බෝල් කාට බෝල දෙක තුනක් තියෙනවා. ඕක අස්සටම දාන්න. අද උදේ කන්න නැති වෙයි තාම. කනවනේ. හරි. දැන් මේක විසි කරන්න. බින් එකක් තියනවද? හැන්ද සිංක් එකට දාලා හැන්ද සිංක් එකට දාලා බින් එක වතුර. අර අතන තියෙන බින් එක කෙලි. මේ අර විනා කරා ඕක ඕක වහලා දාන්න. ආ. හරි නා වෙන්න ආ. හිනා වෙන්න අංකල් උඹ එක කරන්නේ. හරි. Happy birthday. ආ වලින් ගන්න. එහෙම ඉන්න ගමන් මේක ඔබ්බත හැකි. හරි. අරක ඔෆ් කරන්න ඕනේ නෑ මේක ඔබ්බුවම හරි. දැන් මේ රෙකෝඩ් වෙනවනේ. ඔව්. අංකල් ඔළුව උස්සන්න පොඩ්ඩක්. Heads up, heads up, heads up. ආ. Some more. Right. හරි. නිශාන් රෙකෝඩ් ද කරන්නේ? අපි සින්දුවත් කියලාම ගමු. අංකල් ළඟට එන්න. ඔව්. හොඳද? මං හැදුවේ අංකල්. මං හැදුවේ හොඳද? ඈ? හොඳද? හොඳද මං හැදුවේ මේක? හොඳයි. හ්ම් ඔයගොල්ලෝ ගිහලා පිටිපස්සේ හිට ගන්න. අර හොඳයි. ඒක කපන්නේ නෑ නේද? ඔව්. අංකල් ඔය කිට්ටු කරලා එයා ළඟට කිට්ටු කරලා. හෙවණ වැඩිද? නෑ, අවුව වැඩිද? නෙවෙයි, අවුව වැඩි හින්දා. මෙතන තියන්නේ නෑ. නෑ කර්ටන් එක වහත හැකි ඔන්න. මෙහෙම තියන්න. ෂැඩෝ එක වැටෙනවා කේක් එකට. දැන්. මේකත් තියන්න. හරි. මෙන්න. නැත්තම් ෆොටෝ ගත්තට ලස්සන වෙන්නේ. අපි අංකල් මෙතනට ඇවිදලා එක එතන ඉඳන් ගමු එකක්. නැත්තම් ෆොටෝ එක මේවා වෙනවා. To you. Happy birthday to you. Happy birthday, dear Tissa uncle. Happy birthday to you. Hip hip Hooray! Hip hip Hooray! Hip hip! Hooray! Happy 101.. Imagine at 101 years old, using his own phone and watching YouTube movies and games, especially sports, on his mobile phone, also in his TV. And how about you guys? Can you do it in your 101st birthday? I wish you all the best. Maitri and me. He didn't drink water. He had something for lunch. He didn't drink water. He mostly use the juice, apple juice. Ah, right. Okay. Apple juice in here. Yeah, in here or dining. Dining. Okay. In the fridge they had apple juice after had No. lunch. They will bring apple. Ah, right. I can bring him if you want. Meanwhile, the nursing home cleaners pop in and did some cleaning Tissa, while we having do the you chat. need apple juice? Apple juice? What? Apple juice. He's asking for Drink apple juice. juice. Apple juice. Or water. Apple juice. Do you need it? Yes. Okay, I will bring you. Yeah, please. Huh? Okay. 12යි. නෑ 12ට එකට ගියාම 12 කාලේ ගියාම එකට යන ගමන් මං කෝල් එක දෙන්නම් කියලා කිව්වා. යතුරක් තියෙනවා. දැන් ඔයගොල්ලන් තව ඇපොයින්ට්මන්ට් එකක් තියෙනවද ඊළඟට? දැන් එන්න බෑනේ. එන්න ඕන කොහොමද? දෙකෙන් අර එයාට මම හිතන්නේ හෙවි පටන් ගන්නවා. ඔව් අද පටන් ගන්න තියෙනවා. ඔක්කොටම 20. ගොඩක් මිනිස්සු තව පටන් ගන්නවා. හ්ම්? දැන් ලස්සනයි කොණ්ඩේ. මේ ඉඳගෙන. එන්න මෙතන ඉඳ පුළුවන්. නේ චෙයාර් එක. ලංකාවේ මේ මොකද? අංකල් ස්පෝර්ට් චැනල් එක තමයි දැන් බලන්නේ. ඔව්. 5 1 cricket. Uncle බලන්න වොච් එක ක්‍රිකට් බලන්නේ අංකල්. ක්‍රිකට්. දැන්. අද අංකල්ගේ වීඩියෝ එකක් යනවා YouTube එකේ. අංකල්ගේ YouTube කියන්නේ. එපා නේ දාන්න. මං කැමති නෑ එපා. එපා. අංකල්ගේ වීඩියෝ එකක් යනවා YouTube එකේ. එපා කිව්වා. ඔව්. එපා කියන්නේ නේ. He's explaining Mavani Belinda in his version. මේ අනික ඉස්සර මාවැනි බිලින්දා මහවැලි බිලින්දා මං ළඟ දුක්ඛ කුමන්දා අර ඔය ඉඳලා ඔයගොල්ලෝ ඔයගොල්ලන් යන්න තියෙනවා. නැත්නම් තව ටික වෙලා ඒක ඉන්න කම. එතකොට යන්න තියෙන ඉන්න වැඩේ තියෙනවා. එතකොට මේ ග්‍රෝවැලි සංග්‍රහය ඉස්සර කවිය සෙක්කී දෙනමහ ගුණ මුහුදානන් සත්තට වඩ තිත්තර දුරු දන නිදාන සිත්තට මොනේ නිදාන මතකයි තව. බුදුරැස් වීම. ඈ? බුදුරැස් වීම දෙනවා. ඔළුව නළු අද සතුටුයි නේ? සතුටුයිද? සතුටුයිද? දැන් ඔය දන්නවද අංකල්ට? අද 101යි කියලා. සතුටුයිද? හැපිද? හැපි. අද සතුටුයිද? ඔව්. දැන් හුඟක් සතුටුයි. හුඟක් සතුටුයි ආ ඒක. නිවල ඇවිල්ලා ගියා. අද? නෑ අර චොක්ලට් එහෙම ගෙනාවා ඒගොල්ලෝ. කවුද? දුව දුව. ආ දුව. උදේ දාලා. උදේ නෙමෙයි. අද නෙමෙයි. ඈතනේ ඉන්නේ. හුඟක් ඈත. හුඟක් ඈත. ඇඩිලේඩ්. මේ නෑ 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 මේ ස්ප්‍රින්ග්වුඩ් ඉන්න එක්කෙනා. එයා එන්නේ හැම ස්ප්‍රින්ග්වුඩ් ඉන්න එක්කෙනා නේද? ආ? ස්ප්‍රින්ග්වුඩ් ඉන්න දුව ද ආවේ. Blue Mountain. Blue Mountain. ඊයේත් ආවා. ආ ඊයේත් ආවා. We did enjoy the company of Uncle Tissa on his 101st birthday, even though it's a short one for 2 hours, but we did really enjoy the 2 hours. උවන සිසිවන උවන ඉඟසුඟ ගත හැකි මිටින නිසිමුළු රුකුණ රියසකයි තිසරතන නිසි රැළිය රිසිරියුත් දෙපුරගෙන ඇසිපිය හෙල්ල පල් නොදි දේවාගෙන. දන්නවද? ඒ මේකක් අර තියෙන ලෝවැඩ සඟරා. ලෝවැඩ සඟරා. නෑ. උණු නොව බරණ සිව් සැට හොටුනුත් පැළඳ උණු නොව බරණ සිව් සැට හොටුනුත් පැළඳ වෙනුවෙන් පසක් උන්දඳ සිය හසුන් මැද නිසි රණලිය රිසිරි රිසිවඟන ඇසිපිය හෙළන පමණින් දෙවතන හරි දේවාගෙන. ෂා මරුනේ. අනික උණු නොව බරණ සිව් සැට ඔටුනුත් පැළඳ වෙනුවෙන් පසක් උන්රඳ සිය හසුන් මැද දිසි රණලිය සිතුරගෙන ඇසිපිය හෙළන. ඔව්. ඇසිපිය හෙළන පමණින් වැඩි දේවගන. ඇසිපිය හෙළන පමණින් දෙවන. අමතකයි. Words මේ ඔයාලට don't මෙයාට come කියන්න ඕන. easy. At his 101st birthday. අරගේ TV එක ඔෆ් කරන්න හරි. අනේ මයි ටීවී නේද ටීවී එක. අර ටීවී එක නැතුව නිකන් කන් සංකව වගේ. පුරුද්දනේ ගෙදරත් ඔහොම. ඔය එක එක ඒවා මතක් වෙනවා උන්න ගම. මොකද්ද? අමතක වුණා නේ සින්දුව. ලෝවැඩ සංග්‍රහය කතා කියන්න බෑ ලෝවැඩ සංග්‍රහය. සැළලිහිණි සංදේශ. සැළලිහිණි සංදේශ. ඒ නැත්තම් ගුත්තිනේ. හිමි ගමනක් ගෙයින් ගෙතකා කරට සතුටින් නොයනවා අදහසෙන් නොමම පය සෝදවන් විනසින්. පයම සෝදවා ඒකනේ. පය සෝදලා තමයි ගන්නේ. ආ බීලා ගෙදර ආපුවම බීලා ගෙදර ආපුවම කොහොමද? ඔය බීලා ගෙදර ආපුවම ඒත් පය හෝදලාද ගන්නෙ? ඩ්‍රින්ක්ස් අරන්. හිමි ගමනක් ගොසින් ගෙට ආ කරට සතුටින් නොයනවා අදහසින් නොමම පය සෝදවන් විනසින්. ඔව්. ඒ හොඳට එනකොට බීලා බීලා ආවොත් අතරගාතේ. මේ අපේ ෆාදර් සිංහල නොටරි කෙනෙක් නේ. Sinhala is notary. එක් එක්කෙනා ඇවිල්ලා හිටන් ඔයා කියනකොට අහගෙන ඉන්නවා. Notary public. එහෙමයි. මේ මේ අර ෆෝන් එක නැති මේකේ පික්චර්ස් බලන්න. මොන පික්චර්ස්ද? සිංහල. මූවිස්. ඈ? මූවිස්ද? අපේ ගේ පේනවා. ආ. මුල් ගේ. මූවීස් වල. ගම්පහ. ආ. මොන මූවි එකේ තියෙන්නේ? ඈ? මොන පික්චර් එකේ තියෙන්නේ? නෑ ඒ උන්න ගේ අපි හිටපු ගෙදර. ඔව් මොකේද තියෙන්නේ? මගේ ෆෝන් එකේ. හ්ම්. ගෙදර පින්තූර තියෙනවා ගෙදර. තියෙනවා තියෙනවා. හ්ම්. දැන් ඕක හොයන්න බෑ. ෆොටෝ ගොඩක්. ඒ ගේ තියෙනවා. මුලින් උන්න ගේ. තව ඇපල් ජූස් ඕනේද? ඇපල් ජූස්. ඔය ඕනේද? හරි. අර කිව්වා නර්ස්ට කියයිද කැමති? එයා කිව්වා කියන්නේ කියලා මෙයා කියන්න ඕනේ. නිශාන්ත යනකොට ආයි කියලා යනවා.. සුබම සුබ උපන්දිනයක් තිස්ස අංකල්.